හරි. දැන් අපි දැක්ක ස්ලයිඩ් එක කොහොමද මේකේ අපි ෂෝ එක පෙන්වන්නේ කියලා අපි හද ප්‍රසන්ටේෂන් එකේ. දැන් ඔයගොල්ලෝ මේක මාරු වෙද්දී ඔයගොල්ලෝ දකින්නදී ඒක නිකන් සාමාන්‍යයෙන් ස්ලයිඩ් එක එකපාරටම ඊළඟ ස්ලයිඩ් එකට යනවා ඊළඟ ස්ලයිඩ් එකට යනවා. මම මේක පෙන්වන්නම් කොහොමද අපිට මේක ට්‍රාන්සිෂන් එකක් විදිහට ඇඩ් කරගන්නේ. හරි. එහෙමනම් ඔයාලට පුළුවන් මේ ට්‍රාන්සිෂන්ස් කියන මෙනු එකට යන්න. එතන තියෙනවා මේගොල්ලෝ හදපු ට්‍රාන්සිෂන් වගේ. එතන ඔයාලට යූස් කරන්න පුළුවන් පුෂ් කියලා තියෙනවා එකක්. ඒතකොට ඒක ඔයාලට පේනවා ඒක කොහොමද view එකට මේ ස්ලයිඩ් එක එන්නේ කියලා. මම ඒක යූස් කරනවා ඊට පස්සේ ස්ලයිඩ් 2 එක මම යූස් කරනවා cover කියන එක. ඒකට ඒක එන්නේ මේ විදිහට. ඒතකොට මෙන්න මේ uncover කියලා කරොත් ඔය විදිහට ඒකෙත් ඔයාලට option පුළුවන්. ඔයා මෙතන ක්ලික් කරලා මෙතන effect option කියලා තියෙනවා. ඒ කියන්නේ එතන ඔයාලට right left ඒ ට්‍රාන්සිෂන් එකත් මොන විදිහට දෙන්න ඕන කියන එක ඔයාලට මෙතනින් ආයෙ කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒක හැබැයි ඒගොල්ලෝ දීලා තියෙන විදිහට තමයි ඔයාලට යූස් කරන්න වෙන්නේ. ඒ වගේම ඔයාලට මෙතන පේනවා navigation area එකේ දැන් මෙතන ට්‍රාන්සිෂන් එකක් ඇඩ් වුණාට පස්සේ මෙතන පොඩි තරුවක් වැටලා තියෙනවා. දැන් මේකේ වැටලා නැහැ. මේකේ වැටලා තියෙනවා. කියනවා ට්‍රාන්සිෂන් එක මේකට ඇඩ් කරලා තියෙනවා. දැන් මම මේකේ ආයෙ ඇඩ් කරනවා තව එකක්. මේ විදිහට. දැන් මම මේක ප්ලේ කරොත් හරි. පළවෙනි එක ස්ලයිඩ් අප් වුණා. මේ දෙවෙනි ස්ලයිඩ් එක මේ තුන්වෙනි ස්ලයිඩ් එක. හරි මම තුන්වෙනි ස්ලයිඩ් එකත් පොඩි පික්චර් එකක් ඇඩ් කරගමු. මම පික්චර්ස් කියන එකට යනවා. හරි. එන්න මේ පික්චර් එක මම ගත්තා. මේක මට ඕන විදිහට මම arrange කරගන්නවා. මෙතෙන්ට දැන් මට ඕනේ මෙතන මට ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්න. එහෙමනම් මට පුළුවන් ආයෙ ඉස්සෙල්ලා කිව්ව විදිහට මේ ඉන්සර්ට් කියලා ටෙක්ස්ට් බොක්ස් එකක් ගත්තා. මෙතන ටයිප් කරනවා. මේ විදිහට මම ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නවා. හරි. මට මේක පොයින්ට් එකක් විදිහට දෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්ලික් ටෙක්ස්ට් ඒරියා ක්ලික් කරලා මෙතන තියෙනවා bullets and numbering කියන ඔප්ෂන් එක. මෙතනදී මම මේ සම්පූර්ණ සෙක්ෂන් එකම සිලෙක්ට් කරලා මේ විදිහේ ඔයාලට කැමති විදිහකට බුලට් එකක් ඔයාලට දෙන්න පුළුවන්. මම මෙන්න මේක යූස් කරනවා. ඔයාලට ඕන නම් මේක නම්බර්ස් විදිහට මාරු කරගන්නත් පුළුවන්. මෙන්න මේ ඔප්ෂන් එකේ මම මේක බුලට් යූස් කරන්නේ. යූස් කරලා ඔයාලට පේන දැන් මේක පොඩ්ඩක් එක ළඟ තියෙන මේ ලිස්ට් එක. මට ඕනේ පොඩ්ඩක් මේක ඈඩ් කරගන්න. හරි. එහෙනම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔප්ෂන් එකේ තියෙන එතන පැරග්‍රාෆ් වලම පොඩ්ඩක් දෙපැත්තට ඊතල දෙකක් එක්ක දාපු අයිකන් එක. ඔයා ඒක ක්ලික් කරොත් ඔයාගෙන් අහන 1.5 2.0 2.5 කොච්චර ඒ කියන්නේ පැරග්‍රාෆ් එකක් අතර ඊළඟ පැරග්‍රාෆ් එක කොච්චරක් ගැප් එකකින්ද එන්න ඕන කියන එක. ඔයාට එන්නේ විදිහට දීලා ඔයාට ඕන විදිහකට මේකේ ගැප් එක වැඩි කරගන්නත් පුළුවන්. හරි. මම දැන් මේක ප්ලේ කරොත් ඔය විදිහට ප්‍රසන්ටේෂන් එකේ ට්‍රාන්සිෂන් ටික අපිට ඇඩ් කරගන්න පුළුවන්. හරි. අපි බලමු ඊළඟට මේකට කොහොමද අපි ඇනිමේෂන් දෙන්නේ කියලා. අපි එක එක ඔබ්ජෙක්ට් වලට ඇනිමේෂන් දෙන්නේ කොහොමද කියන එක ගැන.